හලෝ හලෝ ඕඩර්ස් පැක් කරන ගමන් මේ තෙල් ප්‍රශ්නේ ගැන පොඩ්ඩක් කතා කරමු. හැමෝම දන්න ප්‍රශ්නයක් තමයි දැන් මේ පාර්සල් ඩිලේ වෙන ප්‍රශ්නය මේ තෙල් ප්‍රශ්නෙත් එක්ක. මේ ප්‍රශ්නය ඇත්තටම ඔයාලගේවත් මගේවත් ප්‍රශ්නෙකුත් නෙවෙයි, අපිට විසඳන්න පුළුවන් ප්‍රශ්නෙකුත් නෙවෙයි. මට ඔයාලගෙන් ඉල්ලන්න පුළුවන් එකම දේ ඉවසීමෙන් බලාගෙන ඉන්න, ඕඩර් එක පුළුවන් තරම් කලින් දාන්න. ඒ වගේම මගේ පැත්තෙන් වෙන්න ඕන දේ උපරිමයටත් වඩා කරන්න මම උපරිම try එක දෙනවා. මම උපරිම try කරනවා ඔයාලට දුන්න ඩේට් එකටත් කලින් ඔයාලගේ ඕඩර් එක ලස්සනට ඉවර කරලා ඩෙලිවරි එකට බාර දෙන්න. ඔයාලා වගේමයි මමත් මේ ස්ටිකර්ස් හදන්න හැම දෙයක්ම ඕඩර් කරන්නේ ඔන්ලයින්. එතකොට ඔයාලට පාර්සල් ලැබෙන විදිහටමයි මටත් පාර්සල් ලැබෙන්නේ. ඒවත් වෙනදට වඩා ප්‍රමාද වෙනවා. ඒ වගේමයි දවසක් ඇර දවසක් තමයි දැන් ඩෙලිවරිත් වෙන්නේ. ඉතින් එන ප්‍රශ්න වලට මූණ දීලා ඒ කාලෙට ඒ අනුව හැඩ ගැහෙනවා ඇරෙන්න අපිට කරන්න දෙයක් නැහැ. අපි ළඟ විසඳුම් නැත්තම් අපිට වෙන්නේ ඒ විදිහට හැඩ ගැහෙන එක විතරයි. ඉතින් ඔයාලගෙන් ආදරෙන් ඉල්ලනවා ඉවසීමෙන් බලන් ඉන්න. කලින් ඔයාලගේ ඕඩර් එක දාන්න. එහෙනම් ගිහින් එන්නම්. පරිස්සමෙන් සතුටින් ඉන්න.